මගේ රත්තරනේ, මාත් එක්ක තරහ වෙන්නේ නැත්තම් මං ඔයාගෙන් පුංචි දෙයක් අහන්නද? ඔයාට මතකද සුදු ඉස්සර මොන දේ වුණත් දාලා යන්නේ නෑ කිව්ව ඔයාව? චැට් එකෙන්වත් යන්න නොදී මාව ළඟම තියාගත්ත ඔයාව. කතා කරන්න ඕනි නෑ සුදු, මියුට් දාන් හරි කෝල් එකේ ඉමු කිව්ව ඔයාව. මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දාන්න බැරි වුණාම මාත් එක්ක රණ්ඩු වුණු ඔයාම කියනවනේ සුදු අද ලස්සනට උඹ මහ වදයක් නේ, මගෙන් ඈත් වෙලා ඉඳපන්. ගැලපෙන්නේ නෑ බං අපි දෙන්න මේ සංසාරේ පුරාම. ඔයා මට මෙච්චර දුකක් දෙයි කියලා දන්නවනම් සුදු, මං ඔයාට හායි කියලා මැසේජ් එකක් දාන්න කලින් 10 පාරක් නෙමේ 100 පාරක් හිතනවා බං. මං මේ කියන්නේ සිරාම කතාවක් බං.